ආදරෙන් පිළිගන්නවා අද UNBOX YouTube channel එකට. අද අපි Daraz එකෙන් තමයි එකක් order කරා. රුපියල් 2619 මේක ස්මාර්ට් වොච් එකක්. මේකේ කැමරා තියෙන SIM දාන්න පුළුවන්, SD card එකක් දාන්න පුළුවන් ස්මාර්ට් වොච් එකක්. මේක බජට් එකට තියෙනවා මේ ස්මාර්ට් වොච් එක. මේකට ගොඩක් හොඳ රිව්ස් තිබෙනින්ද තමයි මම මේක අද ඕඩර් කරේ. මේක මේ පැත්තෙන් ඔයගොල්ලන්ට බලවත් මේක ගත්ත තැන මම ෆොටෝස් වගේ දාලා තියෙනවා. ඒකේ මේ රිව්ස් එක හොඳට තිබ්බා ඒ සේලගේ. මම ඒක ඒ තුنين ඕඩර් කරේ. මේක ගන්න ලින්ක්ස් එහෙම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට එතනින් ගත්ත හැකි. අපි එහෙනම් පැකේජ් එක අන්බොක්ස් කරලා බලමු මොනවද කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. මේ විදිහට තමයි පැකේජ් එක තියෙන්නේ. මේ විදිහට බබල් රැපින් වලින් රැප් කරලා අපි මේ රැප් ටික බබල් රැපින් ටිකත් අයින් කරලා බලමු කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි box එක තියෙන්නේ. මේකේ ස්මාර්ට් වොච් කියලා මේ උඩින්ම ගහලා තියෙන ස්මාර්ට් වොච් කියලා. මේකේ ස්මාර්ට් වොච් එකේ පික්චර් එකක් තියෙනවා. මේක බ්ලැක් කලර් එකකින් හංගලා තියෙන බ්ලැක් කලර් එකකින් දාලා තියෙනවා. box එකේ වටේ නම් වෙන මොකුත් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේක unbox කරලා බලමු ඇතුලේ මොනවද මේකත් එක්ක හම්බෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි box එක unbox කරාම අපිට තියෙන්නේ. අපිට watch එක හම්බෙලා තියෙනවා. මේ විදිහට අපිට watch එකට හම්බෙලා තියෙන බැටරි එක බලා ගන්න පුළුවන්. මේක box එකේ වෙනම වෙනවා. ඒගොල්ලෝ watch එකට plug දාලා නැතුව එවන්නේ. මේ විදිහට අපිට මේකට හම්බෙලා තියෙන charger එක තියෙනවා. මේක micro USB charger එකක්. ඉතින් මේ විදිහට දැන් අපි watch එක ගත්තාම මේ විදිහට watch එකේ ප්‍රෙස් එක බලාගත්ත හැකි. මේ පැත්තෙන් මෙතන අපි මේ ටිකල එක අයින් කරලා බලමු. ඒක මේ විදිහට අපිට මෙතනින් මේකේ charging port එක තියෙනවා. ඇත්තෙන් තියෙන්නේ අපිට යට ස්පීකර් එක සහ මේකේ බැටරි එක දාන power එක අපිට මේ විදිහට ඉතින් අයින් කරගන්න පුළුවන්. මේ විදිහට යට කවර් එක අයින් කරගත්තාම මෙතනට බැටරිය දාගන්න තියෙන්නේ අපිට. මේ විදිහට පොඩි ස්ටිකර් එකක් තියෙනවා. ස්ටිකර් එක ගලවලා අපිට බැටරිය මේ විදිහට දාන්න පුළුවන්. මෙතනට එක SIM එකක් සහ micro SD card එකක් දාන්න පුළුවන් අපිට. මේක water proof watch එකක් නෙමෙයි. ඒ හින්දා ඔයගොල්ලෝ වතුර යට හෝ වතුර තියෙන තැන් වල මේක වැඩි පාවිච්චි කරන්න නැතුව ඉන්න.
මේකේ පියන පිටිපස්සේ ගලවන්න පුළුවන් හින්දා මේක waterproof watch එකක් නෙමෙයි. ඒක ගැන ගොඩක් මේක දාද්දි සැලකිලිමත් වෙන්න. මේ විදිහට watch එකේ බැටරි එක දාගත්තට පස්සේ අපි දැන් watch එක on කරන් බලමු කොහොමද මේක ඉතුරු වැඩ ටික තියෙන්නේ කියලා. මෙතන උඩ මේන් කැමරා එක තියෙනවා මේකේ. ඊට හැපැත්තෙන් මේකට එන මයික්‍රොෆෝන් එක තියෙනවා. අපිට මේකේ කෝල් කරද්දී වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දී අපිට අවශ්‍ය වෙන මයික්‍රොෆෝන් එක මේ විදිහට පැත්තෙන් මේ විදිහට තියෙන ඕපන් කරාම අපිට මේකේ charging port එක බලා ගන්න පුළුවන්. මේ විදිහට අපි power on කරාට පස්සේ තත්පර දෙක තුනක් යද්දී මේක on වෙනවා. ස්මාර්ට් වොච් කියලා වැල්ලා මේ විදිහට ඉස්සෙල්ලාම අපිට දිනේ හදන්න වෙනවා ෆෝන් වල වගේම. මේ විදිහට අපිට මෙනු එකට ගිය හැකි මේකේ කැමරා, බ්ලූටූත්, සවුන්ඩ් රෙකෝඩර්, ගැලරි, ෆෝන් එකේ තියෙන අනිත් සේරම තියෙන ෆීචර්ස් සේරම තියෙනවා. Facebook, WhatsApp අපිට ඒවා SIM එකක් දාලා ඇක්ටිව් කරගන්න ඕනේ එක එක apps. කැමරා එක අපි ඕපන් කරන් බලමු. මේකේ කැමරා එක වැඩ හොඳටම වැඩ කරනවා. මේක මෙගාපික්සල් 2.5ක විතර කැමරා එකක් තියෙන ලොකු quality කැමරා එකක් නැහැ. උල්ලන්ට කොහේ හරි යන ගමන් නිකන් ෆොටෝ එකක් ගහ ගන්න වගේ තියෙනවා. ගොඩාක් හොඳ කැමරා එකක් ඇවිල්ලා නැහැ. යන්නම් අනේ මම වැඩක් මේ. මේකේ ෆොටෝ බැලුවේදී අපිට පෝල්ස් ගන්න පුළුවන්. contact list එක, browser, QR code එකක් තියෙනවා. මේ QR code එක ස්කෑන් කරලා මේකට එන app එක ගත්ත එකේ මේ ෆෝන් එකට එන. ඒක silent mode එක සේරම මේකෙන් දාගන්න පුළුවන්. Twitter තියෙනවා. settings වලට ඇතුළට ගිහිල්ලත් අපිට පුළුවන්. calendar තියෙනවා. files තියෙනවා. තියෙන apps සේරම ටික ෆෝන් එකක තියෙන්න ඕන. මේකෙත් තියෙනවා. ඒ විදිහට මේක හොඳ ටච් sample rate එකක් තියෙනවා. අනිත් ස්මාර්ට් වොච් වලට වඩා මේ ගන්නට තියෙනවා. මේකේ අපි ඩයල් පෑඩ් එක ඕපන් කරන් බලමු කොහොමද කියලා. මේකේ ඩයල් පෑඩ් එක හොඳට ඒකත් හොඳටම වැඩ කරනවා. ලොකුවට numbers වලට ස්පේස් තියලා තියෙනවා. මේ හින්දා අපිට නම්බර් එකක් ඩයල් කරද්දී කිසිම අවුලක් නැතුව පාවිච්චි කරලා අපි දැන් වොච් එක අතේ බැලන් බලමු කොහොමද කියලා. ඒ මම ගත්තාම තියෙන ලුක් එක. මේ විදිහට තමයි වොච් එක බැලගත්තාම තියෙන්නේ. අපිට මෙහෙම අතේ බඳන් ඉද්දී හදිස්සියේ කෝල් එකක් ආවොත් ඒවා ආන්සර් කරන්න කෝල් එකක් ගන්න සේරම පුළුවන්. මේකේ ස්ටෝරේජ් එකක් නැහැ මේකට. අපිට මේකට ෆොටෝස් මොනවද දානවා අනිවාර්යයෙන් මයික්‍රෝ SD කාඩ් එකක් දාන්න ඕනේ. මේක Daraz එකේ ගොඩක් අඩුවට ගත්ත හැකි 2600කට විතර. ඔයගොල්ලන්ට මම මේක ගන්න ලින්ක්ස් එහෙමත් අල්ලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ විදිහටම ඉස්සරහට ගෙන්න ඕන රිවිව්ස් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන් යන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අදට අපි වීඩියෝ එක ඉවර කරනවා. ඔයගොල්ලෝ ආයෙ අපි ළඟදී වීඩියෝ එකක් දෙනවා. ඒකෙදි එන සෙට් වෙමු.